ඉඳන් රැ වෙනකම් ඔහොම කනේ ගහගෙන ඔබ ඔබ හිටියම ඇති. දුක් විඳලා මහන්සි වෙලා වියදම් කරලා තොපිට උගන්වන්නේ ඕවා බලන්නද? කෙල්ලෙක් වුණාම ගෙදර දොරේ වැඩක් කරාම නරකයි. මම මේ කතා කරන්නේ කොන්ද පණ නැති, කකුල් දෙකෙන් හිට ගන්න බැරි, අනුන්ගේ කුණු හොයන, අනුන්ගේ ගොසිප්ස් හොයන, ඒ වගේම තමන්ගේ ජීවිකාව අරන් යන, මට වචනයක් එනවා කියන්න බැහැ ඒ වචනේ. හරි, අන්න ඒ වගේ ගොන් හර පොඩි අම්මේ. ඔව්. මොකක් මොකක්? සෝරි සෝරි මාමේ. කවුද මේ කතා කරන්නේ? මාමලට ආරංචි වුනේ නැද්ද? මොකද්ද පුතේ දන්නේ නෑ. ඇයි දන්නේ නැත්තේ මාමේ? අරුව මේ මට කරුණාකර මම ටෙලිෆෝන් එක දෙනවා කරුණාකරලා.